සහෝදරයා පැත්තට ගියාම මට හිතෙනවා දමිත් සහෝදරයාට හදලා දුන්න කුසුම් සරා. කුසුම් සරා ගීතය අපි පොඩි කොටසක් ගායනා කරමු. මේ දමිත් ඇත්ත, ඔව් දමිත්ත් මේ ගීත රාශියක් නිර්මාණය කළා. මේ විශේෂයෙන්ම මේ මායින්ගමේ වීරමණි, සුදු මූණ දැක ගන්න ඉන්නේ බලා, සඳ වී හදේ, හිතට දැනුණු ඔබේ ආදරේ, සිතට දැනුණු ඔබේ ආදරේ? ඔබේ? ඔව්. සිතට දැනුණු අවශ්‍ය. වටිනවා, වටිනවා. ඒක ලිව්වෙත් මං. ඈ? ඒක ලිව්වෙත් මං. කමක් නෑ, අපි මේකෙන් කොටසක් ගායනා නැත්නම් අපි හිතන් ඉන්න සින්දු ටික කියන්න නම් වෙන එකක් නැති වෙයි. පොඩි කොටසක් ගායනා කරමු. කුසුම් සරා බැල්ම හෙළයි නාඹර තාලෙට, යෞවනයෝ මාන බලයි මල් හිසරයට, ගැටිසියෝ ඇස ගැටෙන හැමවට රූබර, මටත් වැදිලා වගේ දැනෙයි මලවිගෙහි සර, මටත් වැදිලා වගේ දැනෙයි මලවිගෙහි සර.